හිතන්න ඔබ කිලෝමීටර් 3කට වඩා ඉහළ අහසේ ඉඳන් පැරෂූට් එකක්වත් නැතුව කෙලින්ම පහළට වැටෙනවා කියලා. පහළ තියෙන්නේ ලෝකේ තියෙන භයානකම ඝනම කැලෑවක්. සාමාන්‍ය බුද්ධියට සහ භෞතික විද්‍යා නීතිවලට අනුව මේ වගේ උසකින් වැටෙන කෙනෙක් ජීවත් වෙන්න තියෙන සම්භාවිතාවය හරියටම බිඳුවයි. ඒත් අද අපි කතා කරන්න යන්නේ ඒ සියලුම නීති සහ සම්භාවිතාවන් බොරු කරපු ලෝකයේ සිදු වුණු අසාමාන්‍ය දිවි ගලවා ගැනීමේ කතාවක් ගැන. අහසේ ඉඳන් අඩි 10000ක් පහළට වැටිලා පැලෙන තුවාල සහ කැඩුණු අස්ථි සහිතව මාරාන්තික ඇමර්සන් වනාන්තරයේ තනියම දවස් 11ක් ජීවිතයත් මරණයත් අතර සටනක් කරපු වයස අවුරුදු 17ක යුවතියක්. ඇය ජූලියන් කෝපේක්කේ. අද අපි ඔබට කියන්නේ මේ ජූලියන් කෝපේක්කේගේ ඇදහිය නොහැකි තරම් සත්‍ය කතාව. මේ වගේ තොරතුරු නිතර දැනගන්න විශ්ව දැනුම අපිව YouTube වල subscribe කරන්න. Facebook වල follow කරලා තියාගන්න. මේ කතාව පටන් ගන්න 1971 1971 දෙසැම්බර් 24 වෙනිදා නත්තල් සැන්දෑවක්. 17 හැවිරිදි ජූලියන් සහ ඇගේ මව මාරියා පේරු රාජ්‍යයේ ලීමා නුවර ඉඳන් පෝකල්පා කියන ප්‍රදේශයට යන්න ලැන්සා 508 කියන ගුවන් යානයට ගොඩ වෙනවා. ඒ ඔවුන්ගේ පියා වුණු සුප්‍රකට ජර්මානු ජීව විද්‍යාඥයෙක් වුණු හාන්ස් විල්හෙල්ම් කෝපේක්කේ සමග නත්තල සමරන්න. ගමන පටන් අරන් විනාඩි 40ක් විතර යද්දී මේ ගුවන් යානයේ ඊටාම දරුණු අකුණු කුණාටුවකට මැදි වෙනවා. අහස සම්පූර්ණයෙන්ම කළු වෙලා එක දිගට අකුණු ගහන්න පටන් ගන්නවා. එක පාරටම දැවැන්ත අකුණක් යානයේ දකුණු පස තටුවට වදිනවා. යානයේ ඉන්ධන ටැංකිය පුපුරලා යනවා. අඩි 10000ක්. ඒ කියන්නේ කිලෝමීටර් 3000ක් ඉහළ අහසේදී යානය කෑලි කෑලි වලට කැඩිලා යනවා. ජූලියන්ට මතක එකම දේ ඇය වාඩි වෙලා හිටපු මගී අසුන් 3කින් යුක්ත පේලියත් එක්කම අහසින් නිදහසේ පහළට වැටෙන්න පටන් ගත්ත එක විතරයි. ඊළඟ තප්පරයේදී ඇයට සිහිය නැති වෙනවා. ඇයට නැවතත් සිහිය එන්නේ පහුවදා උදෑසන. ඇය හිටියේ ඇමර්සන් වනාන්තරයේ ගස් අතර පොළොව මත වැටිලා. ඇගේ කරපටිය අසල අස්තියක් බිඳිලා ගිහිල්ලා. දකුණු ඇස සම්පූර්ණයෙන්ම ඉදිමිලා වැහිලා. අත්වල සහ කකුල්වල ගැඹුරු කැපුම් තුවාල තිබුණා. හැබැයි ඇය ජීවතුන් අතර. මෙතනදී අපිට මතුවෙන ලොකුම ප්‍රහෙලිකාව තමයි අඩි 10000ක් උසක ඉඳන් වැටිලා කෙනෙක් බේරෙන්නේ කොහොමද කියන එක. ගුරුත්වාකර්ෂණයේ යටතේ නිදහසේ වැටෙන වස්තුවකට ලැබෙන උපරිම වේගය අපි හඳුන්වන්නේ ටර්මිනල් වෙල්කොසිටි නැත්නම් අන්ත වේගය කියලා. සාමාන්‍යයෙන් මිනිස් සිරුරක් අහසින් වැටෙද්දී පැයට කිලෝමීටර් 200කට වඩා වේගයක් ගන්නවා. මේ වේගෙන් පොළොවට වැටුනොත් මොකද වෙන්නේ කියලා ඔබට අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. හැබැයි විද්‍යාඥයින් මේ ආශ්චර්යමත් සිදුවීම පිටුපස තියෙන භෞතික විද්‍යාත්මක සාධක කිහිපයක් පැහැදිලි කරනවා. මේක අදටත් විද්‍යාත්මක ලෝකයේ විවාදයට තුඩු දෙන පුදුම සහගත දෙයක්. පහත සාධකවල එකතුවක් ඇයව බේරගන්න ඇති කියලා තමයි දැනට විශ්වාස කරන්නේ. මෙන්න මේවයි ඒ සාධක. පළවෙනි එක කැරකෙන බලපෑම, හෙලිකොප්ටර් ඉෆෙක්ට්. ජූලියන් වැටුනේ සීට් 3ක පේලියකට තදින් පටි බැඳගෙන. ඔබ දැකලා ඇති සමහර ගස්වල ඇට වර්ග. උදාහරණයක් විදිහට ඔය කිරියගුණ ඇට වගේ දේවල් වාතයේ කැරකි කැරකි හිමින් බිමට වැටෙනවා. මේ සීට් පේලියත් අහසේ හරියට හෙලිකොප්ටර් පෙත්තක් වගේ කැරකෙමින් පහළට ඇවිත් තියෙනවා කියලායි කියන්නේ. මේ වායු ගතික හැඩය නිසා ඇය පහළට එන වේගය සෑහෙන දුරකට අඩු වෙලා තියෙනවා. දෙක වායු ධාරා. ඇය වැටුනේ අකුණු කුණාටුවක් මැදින්. මේ වගේ දරුණු කුණාටු වල ඇතුළත ඉහළට ගමන් කරන ප්‍රබල වායු ධාරා තියෙනවා. මේ වායු ධාරා හරියට අදෘශ්‍යමාන කුෂන් එකක් වගේ ක්‍රියා කරලා ඇගේ වැටීමේ වේගය තවත් මන්දගාමී කරලා තියෙනවා. තුන්වෙනි එක ගස් වියන. ඇය කෙලින්ම පොළොවට වැටෙනව වෙනුවට ඇය වැටුනේ ඇමර්සන් වනාන්තරයේ තියෙන ඉතාමත් ඝන ගස් වියනක් මතට. වැල් සහ කොළ වලින් පිරුණු මේ ඝන ගස් වියන හරියට දැවැන්ත දැලක් වගේ ක්‍රියා කරලා ඉතිරිව තිබුණු වේගයත් සම්පූර්ණයෙන් අවශෝෂණය කරගන්න ඇති කියලායි විද්‍යාඥයින් කියන්නේ. හැබැයි ඇගේ ජීවිතය බේරගැනීමේ සටන එතනින් ඉවරුනේ නැහැ. ඒක පටන් ගත්ත විතරයි. ජූලියන්ට මුහුණ දෙන්න උනේ ඊට වඩා දරුණු මානසික සහ භෞතික සටනකට. කිසිම මිනිස් පුලුටක් නැති විෂ සහිත සර්පේ, ජගුවරුන් සහ මාරාන්තික කෘමීන්ගෙන් පිරුණු ඇමර්සන් වනාන්තරයේ මැද ඇය සම්පූර්ණයෙන්ම තනි වුණා. ඇගේ කණ්ණාඩිය නැති වෙලා එක සෙරප්පුවක් විතරයි ඉතුරු වෙලා තිබුණා. හැබැයි මෙතනදී ජූලියන්ට එක විශේෂ වාසියක් තිබුණා. ඇගේ දෙමාපියන් දෙන්නම පරිසර විද්‍යාඥයෝ. එනිසා කුඩා කාලේ ඉඳන්ම ඇයට කැලෑව සහ පරිසර පද්ධති ගැන ප්‍රායෝගික දැනුමක් තිබුණා. බීතියට පත් වෙලා කලබල වෙනව වෙනුවට ඇය ඇගේ මොළය පාවිච්චි කළා. තාත්තා කියලා දීපු එක රන්වන් නීතියක් ඇයට එවෙලෙ මතක් වුණා. කවදා හරි කැලේක අතරමං වුණොත් මුලින්ම වතුර පාරක් හොයාගන්න. ඒ වතුර පාර දිගේ පහළට යන්න. කුඩා දිය පහරවල් ලොකු ගංගා වලට එකතු වෙනවා. ලොකු ගංගා අසල අනිවාර්යෙන් මිනිස්සු වාසය කරනවා. ඒක තමයි තාත්තා දීලා තිබුණු රන්වන් නීතිය. මේ මානසික පැහැදිලිකම තමයි ඇගේ ජීවිතය තීරණය කළේ. ඇය කුඩා දිය පහරක් හොයාගෙන ඒක දිගේ ඇවිදින්න ගත්තා.
ඇමර්සන් කැලේ විෂ සහිත මාළුන් සහ මඩේ හැංගිලින්න මඩුවන් ඉන්නවා. එනිසා ඇය අතට අහුණු කෝටුවකින් ඉස්සරහා වතුර පරීක්ෂා කරමින් තමයි හැම අඩියක්ම තිබ්බේ. දවස් ගාණක් යද්දී මේ ගමන බිහිසුණු හීනයක් බවට පත් වුණා. කෑමට මුකුත්ම තිබුණේ නැහැ. ඇගේ අතේ තිබුණු ගැඹුරු තුවාලයකට කැලේ ඉන්න මැස්සෙක් බිත්තර දාලා තිබුණා. ඒ බිත්තර වලින් ආපු පණුවන් ඇගේ සම යටට රිංගලා මස් කන්න පටන් ගන්න තිබුණා කියලායි කියන්නේ. මේ වේදනාව සාමාන්‍ය කෙනෙක්ට දරා ගන්න පුළුවන් මට්ටම එකක් නෙමෙයි. හරියටම 10 වෙනි දවසේදී ශාරීරිය සම්පූර්ණයෙන්ම දුර්වල වෙලා ජීවත් වීමේ බලාපොරොත්තු අත්හරිමින් ඉන්නකොට ඇයට දක්නට ලැබෙනවා ගඟ අයිනේ නවත්තලා තියෙන කුඩා ලී බෝට්ටුවක් සහ ඊට ටිකක් ඈතින් තියෙන කුඩා ලී පැලක්. ඇය අමාරුවෙන් ඒ පැලට බඩගාගෙන යනවා. එතන තිබිලා ඇයට පෙට්‍රල් කෑන් එකක් හම්බ වෙනවා. නැවතත් ඇයට මතක් වෙනවා තමන්ගේ තාත්තා අත්දැකීමෙන් බල්ලන්ගේ තුවාලවල පණුවන් අයින් කරන්න තාත්තා භූමි තෙල් පාවිච්චි කළා කියලා. ඒ මොහොතේ ඇය පෙට්‍රල් තමන්ගේ අතේ තියෙන ගැඹුරු තුවාලයට වත් කරගන්නවා. මේ වේදනාව විස්තර කරන්න බැරි තරම් දරුණු වුණත් ඇයට පුළුවන් වෙනවා තමන්ගේ අතේ තිබුණු මේ තුවාලයට යම් තරමකින් හෝ සහනයක් ලබා ගන්න. ඊළඟ දවසේ උදෑසන මේ බෝට්ටුව අයිති දේශීය ලී කපන කම්කරුවන් පිරිසක් එතනට එනවා. ඔවුන් ජූලියන්ව දැකලා පුදුමයටපත් වෙනවා. මුලින්ම ඔවුන් හිතන්නේ ඇය කැලෑවේ ජීවත් වන ජල දේවතාවියක් කියලා. පසුව ඇගේ කතාව අහලා ඔවුන් ඉක්මනින් ඇයව ළඟම රෝහලට අරගෙන ගිහිල්ලා ඇගේ ජීවිතේ බේරගන්න. නමුත් මේ කතාවේ ගැඹුරු මානසික සටන එන්නේ ඊට පස්සේ. ලැන්සා 508 යානයේ හිටපු 92ක් වූ මිනිස්සුන්ගෙන් බේරුනේ ජූලියන් විතරමයි. පසුව මුදාගැනීමේ කණ්ඩායම් යානයේ සුන්බුන් හොයාගෙන යද්දී ඔවුන්ට තවත් කම්පන සහගත දෙයක් දැනගන්න ලැබෙනවා. ජූලියන්ගේ මව අහසින් වැටුණු ගමම්ම මිය ගිහිල්ලා තිබුණේ නැහැ. ඇයත් බේරිලා දවස් කිහිපයක් කැලේ ඇතුලේ ජීවත් වෙලා තුවාල සහ සාගින්න නිසා පසුව මිය ගිහිල්ලා තිබුණා. මේ සිදුවීමෙන් පස්සේ ජූලියන්ට මුළු ජීවිත කාලය පුරාවටම survival's guilt නැත්නම් අනෙක් අය මිය යද්දි මම විතරක් බේරුණේ ඇයි කියන දැඩි මානසික වරදකාරී හැඟීම් එක්ක සටන් කරන්න සිද්ධ වෙනවා. නමුත් ඇය මේ මානසික පීඩනයෙන් පැනලා යන්නේ නැහැ. ඇය ජර්මනියට ගිහින් ජීව විද්‍යාව හදාරලා ඇගේ දෙමව්පියන් වගේම දක්ෂ විද්‍යාඥවරියක් බවට පත් වෙනවා. පසුව ඇය තමන්ට ජීවිතය දුන්න මේ ඇමර්සන් වනාන්තරය ආරක්ෂා කිරීමේ ජාත්‍යන්තර ව්‍යාපෘති සඳහා ඇගේ සම්පූර්ණ ජීවිතයම කැප කරනවා. ජූලියන් කෝපෙක්කේගේ මේ කතාව හුදෙක් වාසනාව මත පදනම් වුණු කතාවක් නෙමෙයි. ඒක භෞතික විද්‍යාව, අහඹු සිදුවීම් සහ මිනිස් මානසික ශක්තියේ අපූර්ව සංකලනයක්. ඔබ සතුව නිවැරදි දැනුම තියෙනවා නම් බීතිය මැද උනත් තාර්කිකව හිතන්න පුළුවන් නම් ලෝකේ තියෙන දරුණුම අභියෝගයේ ජය ගන්න උනත් මිනිස් මනසට පුළුවන් කියන එක මේ කතාවෙන් අපිට ඔප්පු කරලා පෙන්වනවා. ඇමර්සන් වනාන්තරයේ මාරාන්තික සතුන්ටවත් අඩි දහස් ගණනක ගුරුත්වාකර්ෂණයටවත් ඇගේ ජීවත් වීමේ දැඩි ආශාව පරාජය කරන්න බැරි වුණා. ඔබේ ජීවිතයේ අභියෝග ගැන ඔබට හිතෙන්නේ මොනවද? ඇගේ කතාව ඇහුවට පස්සේ ඔබේ ප්‍රශ්න කොයිතරම් කුඩාද කියලා ඔබට හිතෙන්නේ. මේ කතාව ගැන ඔබට හිතෙන අදහසත් පහලින් කමෙන්ට් එකක් හැටියට ලියන්න. මේ වගේ තොරතුරු තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එකත් ෂෙයා කරන්න. මේ වගේ දැනුම නිතර ලබා ගන්න විශ්ව දැනුම අපිව YouTube වල subscribe කරන්න. Facebook වල follow කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.